සාදරයෙන් පිළිගන්නවා දිනුත් IT YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්නේ කොහොමද ඔයාලා YouTube channel එකට YouTube channel art එකක් හදාගන්නේ කියලා. ඉතින් මම මේකට use කරන්නේ කිසිසේත්ම Photoshop වත් third party website එකක්වත් නෙමෙයි. මම මේකට use කරන්නේ Microsoft PowerPoint කියන ඔයාලේ හැම PC එකෙම වගේ තියෙන software එක. ඉතින් මම මේකේ පාවිච්චි කරන්නේ 2010 version එක Microsoft PowerPoint 2010 එක. ඉතින් මොකද ඒකත් දැන් ගොඩක් සමහර අය පාවිච්චි කරන version එකක්. එතකොට ඒකෙන් කරාම ගොඩක් අයට මේ හැමෝටම වගේ මේක දැනගන්න පුළුවන් වෙන හින්දා ඉතින් 2010 එකෙන් කරන දේ අනිවාර්යයෙන්ම 2013 16 වගේම 19 කියන versions තුනෙනුත් අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. හොඳයි. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ Microsoft PowerPoint එක open කරගන්න. හොඳයි. ඉතින් මේ දින්නේ 2010 version එක. ඉතින් 2013 16 හෝ 19 එක ගන්න ඔයාලට තියෙන්නේ. ඔයාලා මේකේ blank presentation එකක් open කරගන්න. හොඳයි. ඉතින් මේක 2010 එක නම් ඔයාලා use කරන්නේ ඔයාලා design tab එකට ගිහිල්ලා page setup කියන එකේ මේ on screen show කියන එක මේ slide size 4 කියන එක on screen show 4ට 3 කියන එකෙන් on screen show 16ට 9 කියන එකට මාරු කරගන්න. ඊළඟට ඕකේ කරන්න. එතකොට මේ විදිහට තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඔයාලා 2013 හරි 19 හරි use කරනවා නම් මේක කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් හරි දැන් අපි මේක slide එක හදාගෙන ඉවරයි. ඊළඟට අපිට කරන්නේ තියෙන්නේ text box ටික අයින් කරන එක විතරයි. හරි. ඒක කරාට පස්සේ ඔයාලා මම පළවෙනි description එකේ link එකක් දාලා ඉතින් ඒ link එකෙන් මෙන්න මේ පින්තූර download කරගන්න ඕනේ. ඔයාලට ඊළඟ පින්තූරයක් තියෙනවා ඒක download කරගන්න ඕනේ. හොඳයි. ඉතින් දැන් මම මේ පින්තූරේ මම මෙතනට දාගන්නවා. මොකද ඒ පින්තූරෙන් තමයි අපේ layout එක කියන්නේ මේක හදන්නේ පින්තූරේ ඕනේ. මේ picture එක අපි downloads වලට යන්. හොඳයි. ඒකේ මෙන්න මේ වගේ මෙන්න මේ පින්තූරේ link එක තමයි මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලා මේක මුළු slide එකටම වැටෙන විදිහට හදාගන්න. ඊළඟට ඔයාලා අවශ්‍ය background එක ඔයාලට හොයාගන්න පුළුවන්. හරි. දැන් මේකේ ඔයාලා මුලින් මතක තියාගන්න ඔයාලා මේ channel art එක design කරන්න ඕනේ මෙන්න මේ desktop minimum and mobile කියන මෙන්න මේ තද කළු පාටින් හදලා තියෙන area එක උඩ ඒකේ design කරාම තමයි හැම device එකකටම මේකේ design මේ ටිකේ තමයි ඔයාලා අවශ්‍යම දේවල් දාන්න ඕනේ. මොකද මේකේ design කරොත් තමයි හැම device එකකම පෙන්වන්නේ. මේ tablet කියන area එකේ design කරොත් ඔයාලට tablet එකකට විතරයි ඒ area එකේ design කරන ටික මේ බලා ගන්න පුළුවන්. එන්නේ desktop max කියන එක design කරොත් ඒ කොටස තුල design කරොත් ඔයාලට desktop ලොකු 2560 2423 pixels 2460 2423 කියන resolution එකේ තියෙන ඔයාලා monitor එකකින් තමයි ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ TV කියන එකේ ඔයාලා area එකේ design කරොත් ඒක TV එකක විතරයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. smart TV එක. ඉතින් ඔයාලට TV එකක විතරක් බලා ගන්න මොනවද design කරන්න ඕනේ ඒ හැටි design කරන්න. ඉතින් දැන් ඔයාලා අවශ්‍යම කොටස් ටික desktop minimum and mobile කියන කොටස තමයි design කරගන්න ඕනේ. හරි. ඊළඟට ඔයාලට තියෙන්නේ හරි web browser එක open කරලා ඒකේ අදාළ ඔයාලට background එකක් තෝරගන්න. හරි. බලමු background for YouTube banner. හරි. banner කියන එකට ගිහිල්ලා ඒක search කරලා images වලට යන්න. හරි. ඉතින් ඔයාලට මේ දීලා තියෙන කැමති banner මේ template එකක් ඔයාලට download කරගන්න පුළුවන්. හරි. මම දැන්ට මෙන්න මේ උඩම තියෙන banner එක තමයි දැන්ට ගන්නෙ. copy image යන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේ image download කරගන්න පුළුවන්. හොඳයි. ඒක චුට්ටක් ලොකුයි අපේ slide එකට වඩා. හොඳයි. පොඩි ඉන්න අපි මේක මුලින්ම පොඩි කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි මේක පොඩි කරගමු. හොඳයි. ඊළඟට එකක් දාලා තැනින් හරි ඒක paste කරා.
තවත් ලොකුයි අපේ හොඳයි ලස්සනට. මොකද අපි ඒ ගානටම ගන්න ඕනේ. හරි මේ මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණ ඒරියා එකේම යන විදිහට තියෙන්න ඕනේ. මොකද එහෙම නොවුනොත් ඔයාලා ටීවී එකකින් වගේ බලද්දි මේ බෑග්ග්‍රවුන්ඩ් එක එතනින් එහා පෙන්වන්නේ නැති වෙයි. ඒකින්ද ඔයාලා බෑග්ග්‍රවුන්ඩ් එක මුළු ඒරියා එකේම ගන්න. ටෙක්ස්ට් වගේ ඒවා ඔක්කොම ටික අර මම කියපු තද කළු පාටින් ඇඳලා තියෙන ඒරියා එකේ විතරක් ගන්න ඕනේ. හොඳයි. හොඳයි දැන් මම මේක චුට්ටක් පස්. හරි අපි මේක දැන්ට send to back කරගන්නවා මම. මොකද ඒක ලේසියට. හොඳයි ඊළඟට මේ desktop minimum කියන එක ඔයාලට අදාළ ටික logo එක ඒ ටික design කරගන්න පුළුවන්. හොඳයි. දැන්ට අපි මුලින්ම මම හදපු අපි දැන් මුලින්ම ඔයාලේ logo එක ඔයාලා මේකට දාගන්න. logo එක හරි logo එක දාගත්තට පස්සේ එතනින් එහා වැඩේ කරමු. ලොකු වල තියෙනවා නම් ඒකේ අදාළ ප්‍රමාණයට පොඩි කරගන්න. ඔයාලට කැමති නම් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න පුළුවන්. රිමූව් බෑග්ග්‍රවුන්ඩ් ගිහිල්ලා ඒ අදාළ විදිහට. හොඳයි. හරි ඊළඟට මේක තව ටිකක් පොඩි කරගන්න. ඒ ඔයාලට මේ විදිහට පොඩි කරාම හදන්න මරන්න මේක zoom කරගන්න ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට. හොඳයි. මම දැන්ට 144කට zoom කරගන්නවා. ඊළඟට මම දැන් තව ටිකක් මේක පොඩි කරනවා. හොඳයි. ඊළඟට සිම්පල් එකක් හදන්න හින්දා අපි ඊළඟට කරන්න ඕනේ හොඳයි ඊළඟට අපි ඔයාලට ඕනනම් ඔයාලගේ channel name එක මෙතන යටින් ගහන්න පුළුවන්. එහෙම නැත්නම් අපි subscribe button එකක් මෙතනින් ගමු. මම simple ribbon එකක් හදන්න ඔයාලට මේක කැමති විදිහට customize කරගන්න පුළුවන් ලස්සනට. subscribe button. හොඳයි එතනට ගිහින් ඔයාලට කැමති subscribe button එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම මේක තෝරගන්නවා. copy image යන්න. ඔයාලට save image උනත් දාගන්න පුළුවන් ඒක ඔයාලගේ කැමැත්තක්. මම මේක paste කරගන්නවා. ඒගොල්ලෝ ලොකුවට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒකින්ද අපි දැන් ඒක තව ටිකක් පොඩි කරගමු. ටිකක් ගොඩක් පොඩි කරගන්න වෙයි මොකද. හොඳයි ඊළඟට මේකේ format වලට ගිහින් background එක මුලින්ම ඔයාලා remove කරන් ඉන්න. ඔය ගොඩක් පොඩි කරගත්තට පස්සේ ඒක කරගන්න අමාරුයි. හොඳයි. දැන් මේ ප්‍රමාණයෙන් තියාගන්න ඕන. ඔයාලා තව ටිකක් මේක පොඩි කරගමු. ඊළඟට ඔයාලා like button එකක් ඔයාලා ගන්න. ඔයාලා මේක ඔයාලා කැමැත්තට මම මේ දැන්ට මේ simple මේ එකක් හදන්නේ. හොඳයි ඊළඟට මම මේක ගන්නවා. copy image කරලා දැන් paste කරමු. හොඳයි. ඔයාලට අන්තිමට ඉල තිබුණොත් අදාළේ image ටික ඕන ලොකු කරගන්න එක ඔයාලට ලොකු කරගන්න ඔයාලට පුළුවන් ඉල තිබුණොත්. හොඳයි මම හොඳයි මේ background එක හරි. දැන් background remove කරගත්තට පස්සේ මේක අපි තව ටිකක් පොඩි කරගමු. හොඳයි මම මේක දැන් මේ කෙරවලටම දානවා. හොඳයි ඊළඟට මේ subscribe එක මම බැද්දට දාගන්නවා. ඊළඟට අපි මේකේ share කියන බටන් එකකුත් ගමු. share බටන් එක. ඒගොල්ලෝ ලොකුවට අපි ඒක අපි ගොඩ පොඩි කරගමු මුලින්ම. ඒක අපි මුලින් පොඩි කරගෙන ඊට පස්සේ
ඉතින් මේක ඔයාලට මම මෙතනදී මේ ප්‍රසන්ටේෂන් එක කොහොමද පික්චර් එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කියලා දෙනවා. මොකද මේක PowerPoint presentation එකක් විදිහට අප්ලෝඩ් කරන්න බැරි හින්දා. හොඳයි ඊළඟට අපි මේකේ අයින් ඇන්තෙන් ටිකක් හදාගමු. හොඳයි ටික හරි. දැන් කරන් තියෙන්නේ මේකත් ලස්සනට මෙතනින් ප්ලේස් කළා. දැන් තව ඉඩ තියෙන හින්දා අපි මේ channel logo එක චුට්ටක් ඉස්සරහට අරගෙන මේ හරියට විතර අරගන්නවා. ඔයාලා මේ කැමති විදිහට හදන්න කස්ටමයිස් කළා. ඊළඟට මේ ටෙක්ස්ට් බොක්ස් එකක් දාලා මේකේ හොඳයි. දැන් මම මේකේ size එක අඩු කරගන්නවා. මොකද දැන් ලොකු වෙන හරි. ඊළඟට ඉතින් මේක අපි impact අපි මේකේ font එක ඉතින් මම ඔයාලට මම thumbnails වලට උනත් YouTube thumbnails වලට උනත් recommend කරන්නේ English language වලට සුදුසු font එක තමයි මෙන්න මේ impact කියන font එක. ගොඩක් පැහැදිලි font එකක්. ඒක ඊළඟට සිංහල වලට මම මෙන්න මේ font එක මම මේ font දෙකේ download links පුළුවන් වුණොත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. හොයාගන්න පුළුවන් වුණොත් මේ fonts දෙක තමයි මම සාමාන්‍යයෙන් use කරන්නේ සිංහල වලට වගේම ඉංග්‍රීසි වලට. හොඳයි මේක ටිකක් ලොකු වුණා. ඒකින්ද අපි මේ logo එකත් ලොකු කරලා ගමු. හොඳයි. Photoshop වලට වඩා ගොඩක් ලේසි මේ වැඩේ. Photoshop වලට වගේම ඔයාලට ඉන්ටර්නෙට් එක ඕනේ පින්තූර ටික ගන්න විතරයි. ඊළඟ එක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් කිසිසේත්ම මෙතනදී අවශ්‍ය වුන්නේ නැහැ. පින්තූර ටික ගන්න විතරයි අපිට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනුනේ. ඉතින් මේ පින්තූර ටිකත් ඔයාලට මේකේ තියෙන මේ PowerPoint එකේම තියෙන මේ වගේ shapes වගේ දේවල් use කරලා මේ buttons ටික උනත් ඔයාලටම create කරගන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අවශ්‍යම නැති තරම් මේකට. හොඳයි. දැන් ඔයාලට කරන් තියෙන්නේ මේ වටේට ගත්ත මේ පින්තූරේ ආපහු send to back කරන එක. හොඳයි. දැන් මේ විදිහට අපේ ඇවිල්ලා තියෙනවා අපේ බැනර් එක. ඉතින් ඔයාලට තව ටිකක් කස්ටමයිස් කරගන්න ඕන නම් මම මේක තව ටිකක් මේක ආපහු send to back කළා. මේක තව ටිකක් මෙහාට කරනවා. අපි මේක හොඳයි. ඊළඟට මේක චුට්ටක් පස්සර කරලා හරි. දැන් මේක ආපහු මම send to back කරන්න දෙනවා. හොඳයි. ඊළඟට මේ විදිහට තමයි මේක ලස්සනට එන්නේ. ඔයාලට ආපහු කරන්න තියෙන්නේ මේකේ files වලට. දැන් මේ ටික නම් දැන් හැමෝටම කරන්න පුළුවන් විදිහට කිව්වොත් මේ control S ඔබන්නේ ඕගොල්ලෝ. අද location එක දීලා මෙන්න මේ save as type කියන එක මෙන්න මෙතන තියෙන JPNG හෝ JPG කියන දෙකට දෙන්න. මම දැන් JPG දෙනවා. ඊළඟට ඔයාලට අවදාන නමක් දාගන්න. අපි මේකේ හරි. ඊළඟට මම මේක මගේ desktop එකේ save කරගන්නවා. මෙන්න මෙහෙම message එකක් එද්දි මේ දෙවෙනි එක ඔබන්න. හරි. දැන් මේක save වෙලා ඉවරයි. අපි දැන් මේක minimize කරලා බලමු save වෙලාද කියලා. මෙති හරි. මේ විදිහට ඒක save වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මම හිතනවා ඔයාලා දන්නවා ඇති කියලා YouTube එකට මේ බැනර් එක අප්ලෝඩ් කරන්න. ඉතින් මම ඒකත් කරලා බලන්නම්. ඔයාලා YouTube එකට යන්න. හොඳයි. මගේ මේ වෙන එක channel එකේ ඉන්න මම මේක switch වෙනවා Dinuth IT එකට. හොඳයි. ඊළඟට මම මේකේ YouTube studio එකට log වෙනවා. හොඳයි. dashboard එකට ගිහියාට පස්සේ ඔයාලට තියෙන්නේ අරට ගිහින් මෙන්න මේ customization tab එකට log යන්න ඕන ඔයගොල්ලෝ.
හොඳයි ලෝඩ් වෙනවා. ඊළඟට මෙන්න මේ බ්‍රෑන්ඩින් ටැබ් එකේ ඔයාලට ඇඩ් කියලා තමයි මෙතන ඇත්තේ. මම දැන් මේක දාලා තියෙන හින්දා චේන්ජ් දෙනවා. චේන්ජ් මම දැන් මෙතන චේන්ජ් කරන්න යන්නේ. ඔයාලට පුළුවන් දැන් මේක චේන්ජ් හරි ඇඩ් හරි ඔබලා ලස්සන්ට මේ වැඩේ කරගන්න. හොඳයි. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්න මේක චේන්ජ් ඔබනවා. හොඳයි චේන්ජ් ඔබලා මම මේක චුට්ට යටට ඇද්දි මම මේ ෆයිල් එක තියෙනවා අපිට ෆයිල් එක කො පින්තු ආමිති. හොඳයි අපි ඒක දාගත්තාම ඔයාලට පේනවා මෙතන viewable මෙතන මගේ මේ ෂෙයා එකෙන් පොඩි කොටසක් කැපෙනවා. මම ෂෙයා එකේ ටික කපනවා. හොඳයි. ඉතින් දැන් මේ විදිහට තමයි මේක එන්නේ. viewable on TV කියන එක ඔයාලා ඒකට කසෙක් ගෙනිච්චාම මේ විදිහට ඒ TV එකේ පෙන්වන ටික පෙන්නනවා. viewable on desktop එකෙන් desktop එකේ පෙන්වන ටික මේ විදිහට ඒකට mouse එක ගෙනිච්චාම පෙන්නනවා. viewable on all devices එකෙන් mobile phone එක tablet එක laptop එක හැම එකෙම පෙන්වන්නේ මේක ටික විතරයි. හොඳයි. ඊළඟට ඔයාලට ඉතින් done දෙන්න. හොඳයි. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන publish කියන button එක click කරන්න. ඔයාලට තව දෙයක් මට කියන්න අමතකුණා. ඒ තමයි මෙන්න මේ ඔයාලට පේනවාද මේ for best result on all devices you best result on all devices use an image that's at least 2152 pixels. ඒ කියන්නේ 2048 පළලකිනුත් 1152 උසකිනුත් සමන්විත පින්තූරයක් තමයි මේක දාන්න තියෙන්නේ. ඒකත් MB 6කට වඩා අඩුයි. හොඳයි. ඉතින් මේක හදාගන්න දැන් මේ 2048 කියන pixels නේ. ඉතින් ඔයාලා මුලින්ම PowerPoint එකේ design tab එකේ page setup වලට යන්න. ඉතින් දැන් මම මේක හදාගත්තා. ඔයාලා මේ පොඩ වීඩියෝ එක පෝස්ට් කරලා කලින් මේක මම හදාගත්තා. මොකද ඉතින් මම ඔයාලට කියන්න කරගත්තේ කොහොමද මේ inches වලට මේ convert කරගත්තේ කොහොමද කියලා කියන්න. ඕගොල්ලෝ මුලින්ම ගහන්න ඕනේ Google එකේ px to inches කියලා. px කියන්නේ pixels to inches. ඔයාලා මේ විදිහට උනත් ගහන්න එක හොඳයි. ඊළඟට ඔයාලට මේ pixels to inches convert එකක් වෙනවා. මම මේකේ link එක පල්ලෙහා description එකේ දාන්න. හොඳයි. ඔයාලා pixels ගන්න මෙතන දාන්න. 21.3යි. දැන් මම ඒක හදාගත්තා. මට මෙදින් හදාගත්තා. ඊළඟට 1152. යප් 52. ඒ කියන්නේ 12යි. ඒ කියන්නේ 12යි. inches 12යි. හරි. මම මේ දෙක මේ විදිහට හදාගත්තා. හොඳයි. ඊළඟට ඒක ඕකේ දෙන්න. හරි. ඒ විදිහට තමයි හදාගන්නේ. ඊළඟට ආපහු ඔයාලට මේක save කරගන්න විතරයි තියෙන්නේ. ඊළඟට මෙතන අර මම කියපු විදිහට upload කරගන්න. මම මේ website එකේ link එකයි මේ අර පින්තූරේ link එකයි ඊට අමතරව පුළුවන් හම්බුනොත් මට අර මේ fonts දෙකේ link දෙන්න මම දාන්න. ඉතින් මේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න මතක කරන්නත් එපා. ඒ වගේම ඔයාලට අපේ මේ විදිහට වීඩියෝස් ටිකටම ගෙන්න ගන්න ඕන අපේ channel එක subscribe කරලා ඉස්සරහින් එන bell icon එක click කරලා මම වීඩියෝ එකක් දාපෙන්නේ notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.